දැන් මම විශේෂ ගැජට් එකක්. ඒ තමයි මෙන්න මේක. මේ වෙලාව කම්ප්‍රෙසර් එකක්. මේ කම්ප්‍රෙසර් එකට අපි කරන්ට් එක දීලා තිබෙන්නේ ඒ කියන්නේ මේ ACC line එක හරහා ස්විච් එකේ යතුර ඔන් කර ගමන් කියන්නේ ACC mode එකට ආපු ගමන් ඒක කම්ප්‍රෙසර් එක ඔන් වෙනවා. කම්ප්‍රෙසර් එක ඔන් වීම කරා මේ ඔබට පේනවා චූටි හෝස් එකක්. ඒ කියන්නේ ඒක හරහා යන එයා කෙලින්ම මේ කැබින් එක කැබින් පැත්තෙන් ඇවිත් මෙන්න මේ ටැංකියට පිරෙනවා. මේ ටැංකිය පිරුණාම මේ ටැංකිය හරහා එක ලයින් එකක් දෙනවා මේ හෝන් එකට. ඒ කියන්නේ සයිරන් එකට. ඒ සයිරන් එකට අපි එයා පිට කිරීම තුළින් මේ සද්ද පිට වෙනවා. හැබැයි ඒක සද්ද පිට වෙන්නේ මෙතන අපි ඒ සඳහා මේකේ තියෙනවා පොඩි ගැජට් එකක් මෙන්න මෙතන. මේ ගැජට් එක අපි අරගෙන ඒකෙන් එන වයර් ලයින් එක තුළ මේක අස්සෙන් තමයි මම ඒක අරන් තියෙන්නේ. මේක අරන් කෙලින්ම ගිහිල්ලා සවි කරලා තියෙනවා මෙන්න මේ ලණුව තියෙන්නේ. මෙන්න මේ රෝප් එකේ උඩ තමයි මම ඒ ස්විච් එක හයි කරලා තියෙන්නේ. මේක හයියෙන් හැද්දම තමයි මෙන්න මේ හයියෙන් හැද්දම තමයි සවුන්ඩ් එක එන්නේ. ලස්සන ෆෝන් එකක්. ඉතින් චුට්ටක් ඇදලා පෙන්නන්න පුළුවන් පොඩි එකක්. ඔන්න ඕක තමයි සද්දේ. ඉතින් අපි අලුත් වීඩියෝ එකක් අරන් එනවා. තව දවසක මේක මැනිෆෝල්ඩ් එක කපලා ඒක සයිලන්සර් හයි කරනවා. ඒකේ වීඩියෝ එක ඔබට මම තියන් ඉන්නවා. බලා ගන්න දැන් මෙන්න මේක තමයි ඇත්තේ. මේ තියෙන්නේ ඒ සද්ද ආපු.